රිවර්ස්ටන් බේස් කැම්ප් වල රාත්‍රියක් අරඹපු අයුරු පසුගිය වැඩසටහනෙන් ඔබ දුටුවා. වෙනස් රැයක අත්දැකීම් සමග තවත් දවසක උදාවත් එක්කයි අද අපේ මුණ ගැසීම. ඒක නම් වෙනස් අත්දැකීමක්. සීතල වටපිටාවක උඩාරමක උණුසුමත් එක්ක රාත්‍රියක් ගත කරලා උදේ අවදි වෙනකොට නැගිටිනකොට දකින්න දර්ශනයත් එක්ක අහසත් බොහොම පැහැපරයි. නිහඬ සුබාදහම ජීවිතය කියා දෙන සුබාදහම ජීවිතය ජීවත් කරවන ජීවය සුබාදහම දවසක ඔබත් විඳින්න මේ ආදරණීය සුබාදහම මේ වගේම කුඩාරමක් ඇතුළේ ඔබ ඉන්නවා නම් ඔබට එළිය පේන්නේ ඔන්න ඔය විදිහේ ආකාරයකට. ඔය පේන විදිහට තමයි. මේ පේන්නේ මානිගලනේ. මානිගල සංචාරය මේ කඳු මුදුනට යන ගමන හරිම ආකර්ෂණීය ගමනක්. ඒ විතරක් නෙවෙයි. ඒ මුදුනට ගියාට පස්සේ තියෙන දර්ශන, ඒ මුදුනට ගියාට පස්සේ දැනෙන හැඟීම් ඒවා වචන වලට පෙරලන්න බැරි තරම් බොහොම වෙනස් අත්දැකීමක්. දැන් මෙහෙම කියනකොට ඔබට ආසාවක් හිතෙනවා කියලා මම දන්නවා. කැමැත්තක් දැනෙනවා කියලා මම දන්නවා. මේ ගමන ගියා නම් අපිත් හොඳයි නේද අපිට ටිකක් බලා ගන්න කියලා. ඒ නිසා ඒ සිතුවිල්ලට ගරු කරමින් එහෙම නැත්නම් ඒ සිතුවිල්ල ක්‍රියාත්මකට නංවමින් අපි පහුගිය වතාවේදී ගියපු ගමන කොහොමද කියලා පොඩ්ඩක් බලන්න. ඔබට ඉඩක් දෙන්න අපි ලෑස්තියි. මේ ගමන කොයිතරම් වටිනවද කොයිතරම් ආකර්ශනීයද කියලා ඔබට දැනෙයි. මේ සම්පූර්ණ වැඩසටහන බලන්න ඕන නම් ඔබට අපේ YouTube නාලිකාවට આવත් බලන්න පුළුවන්. travel map with තරංග YouTube නාලිකාවේ තියෙනවා. රිවර්ස්ටන් වල අපි ගියපු හුඟක් තැන් දියැලි ගණනාවකට ඒ වගේම තවත් යන්න තියෙන තැන් ගණනාවකට අපි ගියපු තොරතුරු ඔබට බලන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ලංකාවේ බොහොම ආකර්ශනීය තැන් වලට මේ වෙනකොට සමහර සංචාරකයන් ගිහිල්ලවත් නැති සමහර විට අහලවත් නැති තැන් ගණනාවකට අපි ගියපු ගමන් තියෙනවා අපේ YouTube නාලිකාවේ travel map with තරංග. ඒ විතරක් නෙමෙයි අපි විදේශ සංචාරයන් වලට ගියපු අවස්ථාවලදී පටිගත කරගෙන ආපු වැඩසටහන් කිහිපයක්ම ඔබට බලන්න පුළුවන් travel map with තරංග YouTube නාලිකාවට ආවොත්. ඒ දේවලුත් මතක් කරමින් අපි එමනම් කොහොමද අපි මේ කඳු මුදුනට ගියේ කියලා දැන් බලමු. අපි යනවා කන්දර පොඩ්ඩක් නගින්න. මානිගල ආරම්භයට අපි ඇවිල්ලා තියෙන්නේ. මානිගල තැන්න එහෙම නැත්නම් රාවණා තැන්න කියලා හඳුන්වන්නේ මේ ස්ථානය තමයි. දැන් මේ තැනට ආපුහම
අපිට ටිකක් වෙනස් පසුබිමක් වෙනස් වටපිටාවක් පේනවා. බොහොම ලොකු තැන්නක් තියෙන්නේ. ඒත් එක්කම තව ටිකක් එහා පැත්තට ගියම තමයි පොඩි සාණුව වගේ කොටසකුත් හම්බෙන්නේ නේ. ඔව්. එතකොට දැන් විශේෂයෙන්ම රාවණ මහරජතුමා ගැන කතා බහ කරනකොට දඬුමොනරය ගොඩ බාපු තැනක් ඒ ගුවන් තොටුපළක් විදිහට පාවිච්චි කරපු තවත් තැනක් විදිහට මේ පිළිබඳව දැනුවත් කිරීම කරද්දී විශ්ව ශක්තිය තියෙන තැනක් විදිහටත් හඳුන්වනවා කියලා තමයි මට දැනගන්න ලැබුණේ. විශේෂයෙන්ම රසදිය සහ විශ්ව ශක්තිය එකතු කරගෙන තමයි දඬුමොනරය ක්‍රියාත්මක කරයි කියලා අපි අහලා තියෙනවා. විනාඩි ගණනකින් ඔබ මේ ගමන දුටුවත් පුරා දවසක් පටිගත කිරීම එක්ක අපි ගියපු ටිකක් දුෂ්කර නමුත් ජීවිතේ හැමදාමත් මතක් කරමින් සතුටු වෙන්න පුළුවන් විශේෂම ගමනක් මානිගල මේ සංචාරයට ප්‍රිය ඇවිදින්න කැමති හැම කෙනෙක්ම යා යුතු ගමනක්. මෙතන මෙහෙම නිදහසේ වාඩි වෙලා ඇත බලාගෙන ඉන්නකොට උදෑසනක හරි හවස් වරුවක වුණා නම් මේ තත්ත්වෙ මීට වඩා වෙනස් විදිහට මටත් දැනේ. විශ්ව ශක්තිය කියලා කියන දේ එහෙම නැත්නම් සබාධමෙන් අපිට ලැබෙන යම්කිසි ශක්තියක් වෙන්න පුළුවන්. ඒ නිදහස ඒ සියල්ල මට වචන වලට එකතු කරන්න බැරි තරමේ අපූර්ව හැඟීමක් මෙතන දැනෙන්නේ. ජීවිතයේ අමතක නොවන සංචාරක අත්දැකීම් රැසක් ඔබට කැමති වෙලාවක බලන්න විඳින්න එන්න Travel Map with Tharanga YouTube නාලිකාවට ඔබේ සංචාරය වෙනුවෙන්ම සැකසුණු නාලිකාවක්. ඈත අතීතයේ ඉඳලා මිනිස්සුන්ට වෙලාව කියපු මානිගල. මානි ඒ නමින්ම තේරෙන ඇති දෙමළ භාෂාවේ වචනයක්. විශේෂයෙන්ම මේ ගම්මානයේ ගැමියන්ගේ තියෙන සුන්දර ජීවන කතාවන්. හැබැයි ඒවා අපිට සුන්දරයි කියලා පේනොට බැලු බැලමට හැමතැනම සුන්දර නැහැ. දුෂ්කරතාවයන් බොහොමයක් තියෙනවා. කොහොම නමුත් මේ ගමක තියෙන අසිරිය ගමක තියෙන විශේෂ දේවල් ඔබත් එක්ක බෙදා ගන්න තමයි අපි අද දවසේ බලාපොරොත්තු. ඒ නිසා ආරාධනා කරනවා එන්න අද වෙනස් ගමනක් යන්න අපිත් එක්ක. අපි රත්හින්ද ගමට ඇවිල්ලා ඉන්නේ. විශේෂම තැනකට තමයි යන්න ලෑස්ති වෙන්නේ. අපි මේ පැත්තට ගිහින් එනවා. මේ ඔබට විශේෂ අත්දැකීම් කිහිපයක් අපි අද දවසේ පිළිගන්න ගන්න බලාපොරොත්තු වෙනවා. බලන්න පුළුවන් විශේෂ දේවල් දැනගන්න පුළුවන් කාරණා ගමක තියෙන විශේෂ අවස්ථා මේ ආදී මොකක් දේවල් අපිට මුණ ගැහෙයි අද. මෙතනින් ටිකක් උඩට යනවා ගිහිල්ලාම කියන්නම්කෝ අපි යන්නේ කොහෙද කියලා එන්න. පැතින් කඳු කර පැත්ත ඒක නිසා පොඩි පොඩි ඉඩ කඩවල තමයි තියෙන්නේ. කඳු එක්ක පල්ලම් එක්ක යන්න තියෙන ගමනක්. මාමේ කොහෙද යන්නේ? පල්ලෙහාට යන්න යනවා. කොහොමද අද වහි වගේද ටිකක්? අද නිකන් අන්ධකාර ගතියක් තියෙනවා. තියෙනවනේ.
තව පැයක් දෙකකින් වැස්සෙන්න පුළුවන් නේ. රස්ස ඉතින් යල්ලස්ස තමයි එන්නේ. යල්ලස්ස. ඔව් බලලස්ස නෙවෙයි. යල්ලස්ස ඒ කියන්නේ ගොඩක් වෙලා තියෙන්නේ නැද්ද ටිකක් අඩුවෙන්ද යන්නේ? අඩුවෙන් යන්නේ. එනදි බෑ ටිකක් කරගන්න පුළුවන් අපිට දවසේ. උඩට පොඩක් ගිහලා එන්නම. හොඳයි. දැන් මේ අද දවසේ අපි යන්න සූදානම් වෙන්නේ රාමදිනව බලන්න. මේ පැත්තේ කිතුල්රා කර්මාන්තය හොඳින් සිද්ධ වෙනවා. ඉතින් ඔබත් මේ පැත්තේ සංචාරය කරොත් එහෙම මේ දේවල් බලා ගන්න ඉඩ ගඩක් තියෙනවා. අපි නැවතුණු බේස් කැම්ප් වල ඉඳලා පොඩි දුරයි මෙතන ගමේ විදගෙන එන්න ඕන. මේ වගේ තැනකට ආපුවම මේ දේවල් අපිට බලන්න පුළුවන්. අපිත් ලෑස්ති වෙන්නේ වගේ ගමනක් යන්න තමයි. දැන් මේ දසනගේ මේ මෙහෙ දැන් මේ නීත්‍යානුකූලව කියන්නේ පොලිසියෙන්මත් අවසර දීලා තියෙනව නේද මේ සංචාරක ව්‍යාපාරය කරන හින්දා අවසර දීලා තියෙනවා කිතුල් පන්දින්ට. කියන්නේ මේ ගහේ රා විතරයි ඒත් හදලා දෙන්න බෑ. හදලා දෙන්න බෑ. ගහෙන් ගත්ත හොඳම බඩු ටික තමයි. මේ භාෂාවෙන් කියනවා නම් එහෙම තමයි. හොඳම දේවල් ටික විතරක් දෙන්න පුළුවන් සංචාරකයින්ට. සංචාරක ව්‍යාපාරය ක්‍රියාත්මක කරන පැත්තක් හින්දා. දැන් සංචාරක ගොඩක් එනවා මෙහෙට එනවනේ. ඒතකොට දැන් මේවත් බලන්න රා ටිකක් බොන්න වෙනවා. මේ ගම් කට්ටිය එන්නේ නැහැ නේද දූවිලියල්ල එහෙම. එහෙමද? කට්ටිය සංචාරක එක්කන් යනවා. එහෙම හුඟක් දේවල් කරනවා සංචාරක ව්‍යාපාරයත් එක්ක. එහෙනම් අපි යන්. මෙතනින් උඩටද? දැන් මේ පැත්තේ මේ කිතුල්රා විතරද සාමාන්‍යයෙන් කරන්නේ වෙන පොල් වගේ එහෙම ලොකුර ගස් එහෙම නැහැ නේ. පොල් එහෙම නැහැ. රා වලින් වැටෙන්නේ නැහැ පොල් ගස්වල. සීතල වැඩි ඉන්නවා. සීතල වැඩි ඉන්න පොල් වලින් අමාරුයි. විශේෂයෙන්ම හකුරු හදන්න මණ්ඩි වැටෙන්න බෑනේ. බෑ. කියලා කියන්නේ. අල් කියලා කියන්නේ. ගහෙන් වැටෙන පැණි විතරයි. ගහෙන් වැටෙන හොඳම පැණි ටික තමයි හකුරු හදන්න ගන්න. ඉතින් රා ටිකක් ගන්න, හකුරු ටිකක් ගන්න අවස්ථාව තියෙනවා. මේ පැත්තේ આવොත් කොතනද ගහ තියෙන්නේ? මේ ගහනේ. හැරේ එහෙම බඳලා තියෙනවා. අර එල්ලා තියෙන ගල් වලට මොකද්ද කියන්නේ? ඒකට කියනවා ගල් උගේ. ගල් උගය. ගල් උගය එල්ලා තියෙනවා. අපි දැනගමු මොකටද ඒවා එල්ලන්නේ කොහොමද කියලා. අපි දැන් ඇවිල්ලා තියෙන්නේ ගහ පාමුලට. ගල්ලුගේ එල්ලන එක මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? මොකටද ඒක එල්ලන්නේ? මේක අපි ඉස්සරලා මල සුද්ධ කරලා මුලින් බෙහෙත් තියන විදලා. ඊට පස්සේ මේ මල නමා ගන්න ඕන විදියට ගල එල්ලලා තමයි මල් පදම් කරගන්නේ. මේ බෙහෙත් තියනවා කියන්නේ මොනවද තියන්නේ? පස්සෙන් තියන්නේ ඇඹුල්. ඇඹුල් වර්ග. එතකොටද පැහෙන්නේ? මල මොකද්ද වෙන්නේ? තැම්බෙනවා. නැත්නම් දැන් මේ විදියට තියනවා මේ පාමති වලත් බෙහෙත්. එහෙමත් තියනවද? ඒක අපි තියන්නේ. බලන්නකො ඉතින් රා වලටත් එක එක දේවල් කිමිකල් වර්ග ඇවිල්ලා තියෙනවා නේද බෙහෙත් වර්ග. මෙහෙනම් ස්වභාවික විදිහටම පැංගිරි තමයි තියෙන්නේ. වාගේ කොළ වෙනත් කොටලා. කොළ තමයි කොටන්නේ නේ. එතකොට දැන් මේකින් සාමාන්‍යයෙන් කොච්චර විතර කාලයක් පැණි ගන්න පුළුවන්ද එක මලකින්? කොහොම හරි මාස 6ක් විතර වගේ පුළුවන්. මාස 6ක් විතර පුළුවන්. සාමාන්‍යයෙන් හොඳ ගහකින් කොයි තරම් ප්‍රමාණයක් හම්බ වෙනවද? දැන් මගේ මේ උඩි පැත්තේ මැද දෙකේ නම් උදේට 14ක් 16ක් විතර වැටුණා. බෝතල් 14ක් 16ක්. එක උදේකට? හවසටත් ඒ ගන්න තියෙනවා. ඒ කියන්නේ ඒ ගහේ හැටිය එක්කද ඒක තීරණය වෙන්නේ? ගහේ මේ බිම් මේ පිහිටන් ටයිම් තමයි මේ ගල් උඩ තියෙනවා හරිය මේ තියෙනවා. හොඳ කොයි වගේ තැන් වල තියෙන කොටද? පස් තියෙන තැන් වල. හොඳට පස් තියෙන තැන් වල. අයිඩෝරේ කාලයට අඩුයි. අයිඩෝරේට අඩුයි නේ. වැස්ස කාලයට ටිකක් වැඩි වෙනවා නේ. දැන් මේ වර එහෙම සමහරව අපි අහලා තියෙනවා ඉස්සර කාලේ මේ වර කපලා තියෙනවා. එතකොට මිනිස්සු වැටෙනවා. එහෙම කතා. මොකද්ද ඒ කියන්නේ හොරු නගිනවානේ රැට එහෙම. හොරෙන් අරන් යනවා මුට්ටිය. අය පව දැනකට මණ්ඩිත් නෑ මුට්ටියක් නෑ. ඒ හොරුන්ගෙන් බැර ගන්න අයිතිකාරය තමයි එතකොට මේ වැඩේ කරන්නේ නේද? අමාරක් උණ ගහ අතනට කෙක්කක් බැඳලා උණ ගහ ගෙදර අරන් ගින් තියනවා. ආය උදේ ගෙනත් බැඳගෙන.
ඕන. හොරුන්ගෙන් ආරක්ෂා කරගන්නත් සිද්ධ වෙනවා මේ දේවල්. ඉතින් ඒ කාලේ නම් ගොඩක් එහෙම කරේ. දැන් නම් ඉතින් එහෙම හොරු වෙන්නේ නැහැ නේද? ඒත් එනවා මේ ගෙවල් සමහර ළඟ වෙනවා. ඉඳලා නැහැ. ආ ගෙදර ළඟ හින්දා හොඳයි. ඔව් කැලේ ඇතුළටම ගොඩක් ඇතුළට වෙනවා නම් අර වැෑතරේ එනවා. එහෙම දේවලුත් කරගෙන තමයි ආරක්ෂා කරගන්න වෙන්නේ මේ වගේ දේවල්. එහෙනම් ඉතින් අපි නමෝ ඉතින් පටන් ගමු වැඩේ නේද? වැඩි වශයෙන්ම උදේටයි හවසටයි තමයි රා ගහින් වාගැනීම සිද්ධ වෙන්නේ. අපි හිතනවා හොඳට කඳුල වෑහිලා ඇති කියලා මේ වෙලාවෙත්. තෙලිදිය වෑහුණ මුට්ටිය සොබාදහමේ අසිරයයි. මේ මල කොහුලනු වලින් වෙලලා තියෙන්නේ. කැරල්ල වෙලන්න ඉස්සර නම් නාවගහේ පට්ට ඒ වගේම වල්බෙලි පට්ට වගේ දේවල් තමයි භාවිතා කරලා තියෙන්නේ. දැන් නම් හුඟක් තැන්වල භාවිතා වෙන්නේ කොහුලනු කැරලේ. කෙම් ක්‍රම රහස්කම හුඟක් එක්ක තමයි මේ කර්මාන්තයත් බැඳිලා තියෙන්නේ. ඉතාමත් මෘදුව මට්ටමට මල කපා ගන්න ඕන. අත්දැකීමම තමයි වටින්නේ. වඳුරන්ගෙන්, රිලවුන්ගෙන්, කලවැද්දන්ගෙන්, ලේනුන්ගෙන් එහෙම අමාරුයි ඉතින් සමහර වෙලාවට මේ රාමුට්ටි බේරගන්න. මල්වර වූ කිතුල් ගසේ මල්බර මල මුදුන් මල විදියට හඳුන්වනවා. දෙවැනි මල පතුර විදියට තමයි හඳුන්වන්නේ. මේ පෙනෙන්නේ කිතුලේ අක්මලයි. එහෙම නැතිනම් තුන්වෙනි මල. ඔය මලේ මුල කුරුප්පු, ඒ කියන්නේ මල වටේ කොටස් යම් මට්ටමකට අයින් කරලා මලේ ඇතුලේ කොටස් කිහිපයකුත් ඉවත් කරලා බෙහෙත් බැඳලා තියෙන්නේ. කිතුල් මල් කර්මාන්තයේත් විවිධ පැතිවලට වෙනස් වෙනස් විදිහේ විවිධ කෙම් ක්‍රම එහෙම තියෙනවා. සමහර පළාත්වල සමහරු මල් මදින්න යන්න පිටත් වුනහම ඒ කටයුත්ත අවසන් වෙන තුරුම කා එක්කවත් කතා කරන්නේ නැහැ. ඒවා ඉතින් කෙම්. ඔන්න රා මුට්ටිය පිරෙන්න තියෙනවා නේද? දැන් මේකේ මේ මල කපන එකෙත් මොන හරි ක්‍රමවේද එක එක දේවල් තියෙනවද? මල අඩු වුණාම දවල් 11ට විතර කපනවා. රාත් 11ට විතර කපනවා. රාත් 11ට විතර. ඒ කියන්නේ මහර ඇවිල්ලා කපනවා. ඔව් මම ඊයේ රෑ කැපුවා. කැපුවට පස්සේ අද පොඩ්ඩක් වැඩි. නැත්තම් බෝතල් 6ක් 7ක් තිබ්බා වගේ. ඇත්ත? ඔන්න ඔය විදිහට තමයි ඉතින් ඒ වගේ විවිධ ක්‍රමවේද තියෙනවා. අපි එහෙනම් මේ පැත්තෙන් තියමු පොඩ්ඩක් නේද? ගහ යට ඉඳගෙනම රාගෝප්පයක් බොනවා කියන එකත් ඉතින් වෙන අත්දැකීමක් ඈ. ඔන්න දැන් ගහෙන් බාගත්ත රාමුට්ටියෙන් රා ටිකක් පානය කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඇති ඇති. අපි ටිකක් විදියට බීලා තමයි දෙන්නේ නේද? එහෙම එකක් තියෙනවා.
සිරිත් තියෙනවා, චාරිත්‍ර තියෙනවා. මේ හැම දෙයක්ම එකට බැඳිලා තියෙනවා මේ හැම දෙයක් එක්කම. ඉතින් මේ රා මදින ගහගාවට ආපු වෙලාවේ බොහොම ස්තුතියි. මේ පෙන් ටික පිඹලා අයින් කරනවද? නෑ ඒක ගන්න නෑ නේ. සැර තියෙන හොඳට නේද? ඒ කියන්නේ මලෙන් මලට වෙනස් වෙනවද? ගහෙන් ගහට වෙනස් වෙනවද ටිකක්? බෙහෙත් තියෙන විදියට වෙනස්. ඒ තියෙන මේ පුරුක් මලේ. ඔව්. ඒ පුරුක් අපි කියන්නේ 2යි 3යි අල්ලලා. දෙකේම භාගය. එතකොට පැණිත් තියෙනවා අර වතුරු ගතියක්. ඒක තමයි පැණි රහකුත් දැනෙනවා නේ. දරා ටික. ජීවිතය ජීවත් කරවන ජීවය සොයා සුබා ඔබ වෙත ගෙන ආවේ මැජෙස්ටිකා ලංකා ටයිල්ස් රමණීය ජීවන රටාවට නව අලුතක් The Real Ecovilla Riverston සොයා කල අලු මොබිල කඳු මුදුන් අතර වෙල්යායකින් වටව් සියලු පහසුකම් සපිරේ ආදරයේ නිදහස් පාරාදීසය 0.77 7.7 50 158 The Real Ecovilla Riverston අපේ බිමේ විශ්මිත සුන්දරත්වයෙන් පනපෙවුණු අසීමාන්තික අවකාශයක අපූර්වත්වය අත්විඳින්න ශ්‍රී ලංකාවේ අනර්ගතම නිමාවේ විශාලතම ප්‍රමාණයේ පෝසිලීන් ටයිල් එකතුව මැජෙස්ටිකා ලංකා ටයිල්ස් රමණීය ජීවන රටාවට නව අලුතක්